සිළු දිනම අදත් සාදරයෙන් පිළිගන්නවා SL KriShaN YouTube channel එකට. ඉතින් මම අදත් ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් අරන් ආවා. ඉතින් අද මම කතා කරන්නේ අපි application download කරන Playstore එකේ සිදුවෙන ප්‍රශ්නයක් ගැන. ඉතින් ඔයා මේකට දැනටමත් මුහුණ දීලා ඇති. ඉතින් ඒ තමයි ඔයා application එක download කරනකොට download pending කියලා සමහරක් වෙලාවට වැටෙනවා. ඒ application එක download කරගන්න බෑ. ඉතින් ඒකට මොකද කරන්න කියලා තමයි අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. ඉතින් මේ දේ ගැන දැනටමත් දන්න පිරිසක් ඇති. ඉතින් නොදන්න පිරිසකුත් ඉන්නේ හින්දා මම මේ වීඩියෝ එක දරන් ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් පහළින් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට තියෙන notification all bell icon එක click කරොත් තමයි මගේ videos වල notification මම වීඩියෝ upload කරපු සම්ම ඔයාලටම ගෙන්න ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් දැන් අපි යමු වීඩියෝ එකට. අපේ YouTube channel එකට තාමත් අලුත් කෙනෙක් නම් පහළින් තියෙන රතු පාට subscribe button එක click කරන්න. අලුත්ම update ඔයා ගාවටම ගෙන්න ගන්න bell icon එක click කරන්න. ඉතින් අපි මුලින්ම phone එකේ settings වලට යන්න ඕනේ. මේ settings වල apps කියන option එකට යන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ටික වෙලාවක් load day phone එකේ application ගොඩක් තියෙනවා නම් මේ විදිහට වගේ applications ටික open වුණාට පස්සේ මෙතනින් Google Play Store කියන එක හොයාගන්න ඕනේ. ඊට පස්සේ Google Play Store open කරගන්න ඕනේ. ඊට පස්සේ ආට මෙතන storage කියලා option එකක් බලන්න පුළුවන් වෙනවා. ඒකට යන්න ඕනේ. ඊට පස්සේ ආට බලන්න පුළුවන් මේ clear cache කියන option එකක් තියෙනවා දෙවනියට. ඔයා ඒක clear කරන්න ඕනේ. ඉතින් මෙහෙම clear කරාට පස්සේ ඔයාට මේ ප්‍රශ්නේ තියෙනවා නම් ආයෙත් මේ ප්‍රශ්නේ එන්නේ නැහැ. ඔයාට applications download කරගන්න පුළුවන්. මේක 100%ක් සාර්ථක ක්‍රමයක්. මොකද මටත් මේ ප්‍රශ්නේ ඇවිල්ලා මමත් මේ විදිහට හදාගත්තට පස්සේ තමයි මට ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් උනේ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකට අද ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේ තවත් අයලට දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම Facebook, Instagram follow කරන්න. මම ඒ වගේ links පල්ලා description එකේ දාලා තියෙනවා. ඒ වගේම මම YouTube channel එකට අලුත් කෙනෙක් නම් පහළින් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට තියෙන notification all bell icon එක click කරොත් තමයි මගේ videos වල notification මම වීඩියෝ අප්ලෝඩ් කරපු සැනින් ඔයාගාටම ගෙන ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් අලුත් වීඩියෝ එකකින් හැම එකකින් අපි අදට සමුගමු. මම KriShaN. ඔයාලට සුබ දවසක්.